තොපා දහම් මොකද්දෝ කියනවා බං. අනේ කිරිමැට කන වල්ලැටයෝ ගොන් කතා කියන්න පුරුදු වෙන්න එපා. උඹ හිතුවද බයික් එකක් ගන්නෙ කෞතුකාගාරයක තියෙන ප්‍රදර්ශනය කරන්නවත් TikTok එකේ ලයික් වීව්ස් හිඟා කන්නවත් කියලා. බයික් එකක් අරන් කරන්නේ පදින එක. ගොන්කම ප්‍රදර්ශනය කරන්න එපා මචං. තනකොළ කෑවට ගොන්කම පෙන්වන්න එපා. චාටර්නේ. රීගිතයිනේ. අපි කරන්නේ බං බයික් එකක් අරන් පදින එක. ලස්සනට තියාගෙන පදිනවා. උඹලට තියෙන්නේ NS උන්এස් එන්නේ නැති අපිට තියෙන CD කැලිය අපිට වටිනවා බං. අපි උඹලට මොකක්වත් කියන්න යන්නේ ඔය TikTok එකේ Facebook එකේ රැඟුවට. අනික මචං උඹලා මේකේ කොන් වෙලා තියෙන්නේ. මේක සමාජයෙන් ගත්තාම උඹලා කොන් වෙලා ඉන්නේ. බලහන් උඹලා හැටි තැන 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 මේ පොතට පොතට දාලා දුවමු කියයි. ඇටේ ඇටේ දාලා පදිමු කියයි. චාටර් නේ බං, කොන්නේ බං. උඹලා මේ සමාජයෙන් කොන් කරලා තියෙන්නේ. උඹ මුලින්ම ඔය ෆොටෝ ටිකක් ගහගනින් බයික් එකේ. බයික් එකේ ෆොටෝ ටික හොඳට ගහගනින්. බයික් එකේ ෆොටෝ ටික ගහලා මචං ඔය කෑලි කෑලි කරලා පංචි දාවත්තට විකුණපන්. ඒක වටිනවා. මේ වැඩෙත් කෙරෙනවා, සල්ලිත් හම්බ වෙනවා. ඊට වඩා හොඳයි මචං ඕක දීපන් පොඩි එකෙක්ට. ඒක හොඳයි මචං ඔయిత වඩා. අනික මචං චාටර් කතා කියන්න එපා. ඔය NS උන්එස් බලහන්කො බ්‍රේක් පාරක් ගහන්න බෑ කෙලින්ම බස් එකක් අස්සේ. කෑලිනේ බං ඊට පස්සේ. ඉන්න මචං චාටර් කතා කියන්න එපා. උඹලා මේකේ කොන් වෙලා ඉවරයි. ඒ හින්දා ඔය ෆෝන් එක පැත්තකින් තියලා බයික් එක දිහා බලන් බුදිය ගන්න.